හරි ඉතින් හැමෝම සාදරයෙන් පිළිගන්නවා Everything is in YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ක්වොලිටි එක ලොස් වෙච්ච ෆොටෝස් වල හයි ක්වොලිටි එකක් ගන්න කොහොමද කියන එක ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් WhatsApp වලින් එහෙම එවන ෆොටෝස් වල සමහර වෙලාවට ක්වොලිටි වල ලොස් වීමක් දක්නට ලැබෙනවා. ඉතින් ඒකට සොලියුෂන් එකක් තමයි අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපිට මේකට ඇප් එකක් ඕන වෙනවා. ඒ හින්දා අපි Play Store app එකට ගිහිල්ලා මෙන්න මේ විදියට සර්ච් කරගන්න ඕනේ HiPic කියලා. මේ කොළ පාට අයිකන් එකත් එක්ක තියෙන ඇප් එක තමයි HiPic app එක. ඉතින් මේක අපි ඉන්ස්ටෝල් කරගමු. ඉතින් මම කලින් ඇප් එක ඉන්ස්ටෝල් කරලා තිබ්බ හින්දා මං ඇප් එක ඕපන් කරගත්තා. ඉතින් මට හයි ක්වොලිටි පික්චර් එකක් හදාගන්න ඕන ෆොටෝ එක මම මේකට අප්ලෝඩ් කරගත්තා. ඉතින් මේ පේන්නේ එන්නේ ඒ ෆොටෝ එක පේනවා ඇති මේකේ ක්වොලිටි හොඳටම ලොස් වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක හයි ක්වොලිටි විදිහට ෆොටෝ එක හදාගන්නේ කියලා. ඉතින් ෆොටෝ එඩිටිං වැඩවලට ගොඩක්ම යූස්ෆුල් වෙන ඇප් එකක් තමයි මේ HiPic app එක. ඉතින් අද කතා කරන්න යන්නේ මේකෙන් කරන්න පුළුවන් පොඩි ෆීචර් එකක් ගැන විතරයි. ඉතින් මේ පහළින් තියෙන ඇඩ්ජස්ට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ දකුණු පැත්තට ස්ක්‍රෝල් කරාට පස්සේ මෙන්න මේ වගේ අයිකන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙන්නේ අපි ක්වොලිටි එක ලොස් වෙච්ච ෆොටෝ එක හයි ක්වොලිටි පික්චර් එකක් දක්වා ජෙනරේට් කරන එක. ඉතින් දැන් මේ විදිහට සූම් කරලා බලා ගන්න පුළුවන් කොච්චර ක්වොලිටි එකකට මේ ෆොටෝ එක ජෙනරේට් වෙලා තියෙනවද කියලා. ඉතින් ඔය කට්ටියටත් ක්වොලිටි එක ලොස් වෙච්ච ෆොටෝ එකක් තියෙනවා නම් හයි ක්වොලිටි විදිහට ජෙනරේට් කරගන්න ඕන නම් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්තිමේට ජෙනරේට් කරපු ෆොටෝ එක මේ එක්ස්පෝට් කියන බටන් එක උඩ ක්ලික් කරලා අපිට ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ යූස්ෆුල් වීඩියෝස් බලන්න ඕන නම් අපේ Everything is in YouTube channel එක subscribe කරලා තියාගන්න. හැමෝටම එහෙනම් සුබ දවසක්. Goodbye. Spin it up.